සුබ දවසක් ඔයාලා හැම දෙනාටම කවුරුත් හොඳින් ඇති කියලා මම හිතනවා. වම්බොටු පැල වලට එහා පැත්තෙන් අපි හිතුවා තක්කාලි ඉඳන්න. තක්කාලි මේ පැලයක් හම්බුණා. මේක දම් පාට එකලු. ඉතින් අපි මෙතන කොනේ මේක ඉඳුවා. ඉතුරු ටිකටත් තක්කාලි ඉඳන්න හදන්න. මේ තක්කාලි අපේ ගස් වලින් කඩපු අතු ළඟ වැඩිනේ. ළඟ වැඩි නැද්ද? ඉතින් අපි මේ ඒ අතු අපි වතුරේ දැම්මා. ඒ වතුර බෝතලයක දාලා සුමානයක් දෙකක් තියලා තියෙනකොට මේ විදියට මුල් එනවා. බලන්න මේ අත්තේ ගෙඩිත් හැදිලා. ඒවයි හොඳට මුල් දාලා ආවා. ඉතින් මේ අපි හිතුවා ඉතින් මෙතන ඉඳ ගන්න මේ පැල ටික. මේ බලන්නකෝ ගෙඩිත් හැදිලා වතුර බෝතලය ඇතුලේ. අපි වතුර බෝතලයක දාලා තිබුණේ. මේ මුල් ඇදලා ගෙඩිත් හැදිලා. ඉතින් අපි ඔන්න ඉඳුවා කොහොමද ඉතින් දැන් ජුනි අන්තිම. ඒ කියන්නේ සැප්තැම්බර් ඔක්තෝබර් වෙනකන් අපිට පළදාව ගන්න පුළුවන් හැදුනොත්. ඒ නිසා අපි හිතුවා මෙතනින් ඉඳන්න ඕනේ කියලා ළඟින් වගේ ඉඳුවා මේ. මොකද මේවට ගහන්න ඕනේනේ. කෝටු ගහන්න ඕනේ. ටිකක් කරදරයි. හැබැයි ඉතින් සාමාන්‍යයෙන් වම්බොටු වලට නම් දවස් ගානේ වතුර දාන්න ඕනේ. තක්කාලි වලට නම් නැහැ. තක්කාලි වලට දවස් 3කට සැරයක් දාන්නේ. ඉතින් එක ළඟ එච්චර හොඳත් නැහැ. ඒ දෙක එකට ඉඳන එක. නමුත් ඒ වුණාට අපිට ඉඩ නැති නිසා අපි එහෙම ඉඳුවා. ඉතින් අපි මෙතන බණ්ඩක්ක තමයි ඉඳන් හිටියේ. බණ්ඩක්ක ඉඳුව නම් හොඳයි. ඒත් ඉතින් කමන්නේ මේ තක්කාලි පැල ටික විසි කරන්න බැරි නිසා අපි ඉතින් ඔක්කොම මේ තක්කාලි පැල ටික මෙතන ඉඳුවා. මා ළඟ පෝච්චි වල ඉබේ හැදිලා ගොඩක් තිබුණා පැල. මේ මෙතන ඉඳලා හැදිච්ච ටික නම් ඉබේ හැදිච්ච පැල. එහා ඒව නම් අතු දාලා පැල කරගත්තු ඒවා. ඉතින් ඔන්න අපි මේ විදියට ඉඳගත්තා. තක්කාලි වලට සාමාන්‍යයෙන් වතුර දාන්නේ හොඳට පැල මුල් අල්ල ගන්නකම් විතරයි. ඊට පස්සේ දවස් 3-4කට සැරයක් වගේ තමයි දාන්නේ. මොකද තක්කාලි කියන්නේ වැඩි වතුර ආස කරන පැලයක් නෙවෙයි. වම්බොටු කියන්නේ උඟක් ආස කරන පැලයක්. ඉතින් ඒත් කරන්න දෙයක් නැහැ. ඉතින් ළඟින් ඉඳුවා. ඒවට වැටෙන්නේ නැති විදියට අපි වතුර දාන්න බලා ගන්න ඕනේ. නේද අපේ බීට්‍රූට් පාතිය ගැලෙව්වා. බලන්න ලස්සනට හැදිලා තියෙනවා බීට්‍රූට්. තව ටිකක් තිබ්බනම් මේක මෝරනවා. ඒ නිසා ඉතින් අපි ගැලෙව්වා. ඉතින් මේ විදියට අපි බීට්‍රූට් ටික ඔක්කොම මේ දැන් සුද්ධ කරලා මේක ගන්න යන්නේ දෙන්නෙක් ඉන්නවා කීප දෙනෙක්ම. ඉතින් මේ මෙතන බාල්දියක් තියෙනවා ටිකක්. ඔන්න විදියට තමයි අපේ බීට්‍රූට් පාතියද හම්බුනේ අපිට බීට්‍රූට් හම්බුණු ටික. ඔන්න මේ ඉතාලියේ හැදෙන පැෂන් ෆෘට්. ඔන්න ඒවත් දැන් තැඹිලි පාට වෙලා හැදිලා තියෙනවා. මේ පාර ගොඩක් තියෙනවා. හැබැයි ඉතින් අර ලංකාවේ එක තරම් රස නැහැ. ඉතින් ඒ වුණාට ඉතින් හොඳයි නරකත් නැහැ. ඉතින් ලංකාවේ එක තරම් රසක් නැහැ. ඔන්න මම ඉදිරියට දිවිච්ච පැෂන් ෆෘට් එක කඩා ගත්තා. ඔන්න විදියට තමයි ඇතුලේ තියෙන්නේ. හුඟක් මිදුනට වඩා සාමාන්‍යයෙන් ඉදෙන ඒවා රසයි. ඔන්න අපේ පිපිඤ්ඤා හොඳට හැදිලා තියෙනවා දැන්. අපි දැන් කඩන්නයි යන්නේ.
ගොඩක් ලොකු වෙලා. ඊට කලිනුත් අපි ගොඩක් කැඩුවා මේක එක්කෙනාට දුන්නා යාළුවන්ට එහෙම මේ ළඟ පාත අයටයි. තව තියෙනවා. තව මේ මෙතනක් තියෙනවා නේ. ඕවා වෙන જાතියක් නේ. පොඩි ඒවානේ. මෙතන තව දෙකක් තියෙනවා. මෙතන තියෙනවා දෙකක්. කැඩුවේ නැත්තම් මෝරනවා. පැල 8කින් අපි මීට කලිනුත් ගෙඩි 8ක් විතර කැඩුවා එක්කෙනාට දුන්නත් එක්ක. ඕන දැන් අද තමයි වැඩිපුර කැඩුවේ. එඳ නම් ගෙඩි 2ක් 3ක් වගේ තමයි කැඩුවේ. අද තමයි වැඩිපුරම කැඩුව දවස. මේ ගර්කින්ස් කියන එක. මෙතන බෙල් පෙපර් ඉඳලා තියෙන්නේ. ඔන්න බලන්න බෙල් පෙපර් නම් මෙහි හරියට එච්චරට ලස්සනට එන්නේ නැහැ. සමහර විට ඉතින් ඒගොල්ලන් හදන කඩවල වලට එන ඒවා නම් ග්‍රීන් හවුස් වල මොනවා හරි හදනවා ඇති. මෙහි අපි හදන ඒවා එකක්වත් ලස්සන හරි හදිසියෙන් තමයි එන්නේ. අනිත් ඒවා සවුත් වෙනවා. එන්නේ නැහැ. නරක් වෙනවා. පාට එන්නේ නැහැ. කහ පාටයි රතු පාටයි දෙකම ඉඳුවා. තාම හැදිලා නැහැ. බලමුකෝ අපි තව ටිකක්. ඔන්න මම මෙතන දම්බල වැල් 5ක් ඉඳුවානේ. ඔන්න ඒක දැන් මේ කුඩේට ලස්සන්ට ගිහින් තියෙනවා. මේ දක්වා ගිහින් තියෙනවා. මෙතන මේ ටිකක් උඩටම ඇවිල්ලා තියෙනවා. ඉතින් උඩටම ඇවිල්ලා තව ලබන සුමාන වෙනකොට මේක සම්පූර්ණ උඩට යයි. එතකොට මට ආයෙත් වීඩියෝ එකක් කරන්න පුළුවන්. මේක හැදුනම දම්බල ලස්සන්ට තියෙයි කියලා මට හිතෙනවා. නවද මලක් පිපිලා. ඒ වගේම ගෙදර තියෙනවා මේකේ කහ පාට. ඒ රතු පාට ගෙදර තියෙනවා කහ පාට. නැවත වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබ සැමට සුබ දවසක්.